අද වීඩියෝ එකකින් අපි කතා කරන්නේ කැපිටල් බජටින් එකේ ඉන්න දිගුවක් වෙන XNPV වැලියු එකයි XIRR වැලියු එකයි හොයාගන්න හැටි Excel use කරලා අපි ඉස්සෙල්ලාම කරපු වීඩියෝ වල කතා කරා කොහොමද NPV වැලියු එකයි IRR වැලියු එකයි හොයාගන්නේ කියලා. අපි අද වීඩියෝ එකෙන් බලමු කොහොමද XNPV වැලියු එකයි XIRR වැලියු එකයි හොයාගන්නේ කියලා. අපිට මේ විදිහට date ටිකයි cash flow ටිකයි දීලා තිනවා. අපිට NPV හොයද්දි දීලා තිබ්බේ අවුරුදු ගාන 0.1 එතකොට අපිට ඒ විදිහට තමයි NPV හොයන්න අපිට කලින් වීඩියෝ අපි කතා කරේ. අපි කලින් වීඩියෝ එකේ NPV එකේ මෙතන dates වෙනුවට year එක දීලා තියෙද්දි අපිට year 0 1 2 3 ඔය විදිහට තමයි දීලා තිබ්බේ. අපිට මේ XNPV හොයන්නේ අපි cash flow එකේ දිනයට අනුව. ඒ හින්දා තමයි මෙතන year එක වෙනුවට dates එක දීලා තියෙන්නේ. අපි බලමු කොහොමද ඉස්සෙල්ලාම NPV එකයි IRR value එකයි හොයලා ඊට පස්සේ අවසානට XNPV එකයි XIRR value එකයි හොයන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම NPV value එක හොයාගෙන ඉමු. අපි NPV value එක හොයන්නේ equal sign එක ගහලා ඉස්සෙල්ලාම අපි initial investment එක අපි select කරගන්න ඕන. ඊට පස්සේ අපි plus mark එක ගහලා NPV function එක මේ විදිහට open කරගන්න ඕන. ඊට පස්සේ අපි මෙතන function argument එකට යනවා. මෙතන අපිට rate එක 10%ක් දීලා තියෙනවා. අපි මේ rate එකට ඒ 10% මෙතනින් select කරගමු. ඊට පස්සේ අපිට value 1 විදිහට මේ initial investment එක නැතුව ඉතුරු cash flow ටික select කරගන්න ඕන මේ විදිහට. ඊට පස්සේ අපි මේක okay කරන්න ඕන. එතකොට අපිට මේ විදිහට ඍණ NPV value එකක් එන්නේ. මේක accurate නෑ මොකද මේ අපි සාමාන්‍යයෙන් NPV value එක හොයන්නේ දින ටික සලකලා බලන්නේ. ඒකයි අපි XNPV value එකක් හොයන්නේ. ඒකේ මොකද ඒකේ දින සැලකිල්ලට ගන්න හින්දා. ඊට පස්සේ අපිට පුළුවන් IRR value එක හොයන්න. අපි equal sign එක ගහලා IRR function එක open කරලා ඊට පස්සේ function argument එකට ගිහලා මෙතන values එකට මේ initial investment එකත් එක්ක සියලුම cash flow ටික මේ විදිහට select කරගන්න ඕන. ඊට පස්සේ අපි මේක okay කරගන්නවා. ඊට පස්සේ අපිට මේ විදිහට 8ක percentage එකක් එනවා. අපේ require rate එක 10%. එතකොට මෙතන NPV value එකත් ඍණාගයක් එන්නේ. හින්දා අපි කලින් වීඩියෝ එක කතා කරා මේ අගයන් දෙක මේ විදිහට આવොත් අපි මේ project එක reject කරනවද accept කරනවද කියලා. එතකොට මෙතන NPV value එක ඍණාගයක් හින්දා මේ project එක අපි reject කරනවා. ඒ වගේම IRR value එක require rate එකට වඩා අඩු හින්දා මේ project එක අපි reject කරන්න ඕන. මේ අපිට මේ value දෙකම කියන්නේ මේ project එක reject කරන්න ඕන කියලා. නමුත් මේ value දෙකම accurate නෑ මොකද අපි මෙතනදී cash flow එකේ dates ටික සැලකිල්ලට ගත්තේ නෑ. අපි දැන් dates ටික සැලකිල්ලට අරගෙන XNPV value එක හොයාගමු. අපි XNPV value එක හොයන්නේ sign එක ගහලා අර විදිහටම XNPV function එක open කරගෙන XNPV මේ විදිහට function එක open කරගන්න. ඊට පස්සේ අපි function argument එකට ගිහලා මෙතන ඉස්සෙල්ලාම rate එක විදිහට මේ require rate එක අපි select කරගන්න ඕන. ඊට පස්සේ values ටික විදිහට අපි මේ initial investment එකත් එක්ක මේ සියලුම cash flows ටික මේ විදිහට select කරගන්න ඕන. ඊට පස්සේ අපි මෙතනදී date ටිකත් add කරගන්න ඕන. මේක XNPV function එකේ හින්දා අපි මෙතන dates එකට ගිහිල්ලා මේ date ටික මේ විදිහට add කරගන්නවා. ඊට පස්සේ අපි මේක okay කරනවා. එතකොට අපිට ධනාගයක් එන්නේ XNPV value එක. මේක තමයි accurate value එක මේ කලින් අපි හොයපු NPV value එකට වඩා. ඒකින්ද මෙතනදී NPV value එකෙන් මේ project එක අපි reject කරන්න ඕන. ඒ වුණාට XNPV value එක අනුව මේ project එක අපි accept කරන්න ඕන. ඊට පස්සේ අපිට පුළුවන් XIRR function එක XIRR value එක හොයාගන්න. අපි හොයන්නේ equal sign එක ගහලා XIRR function එක open කරලා ඊට පස්සේ function argument එකට ගිහලා මෙතන
වැලියුස් විදියට අපි මේ වැලියුස් ටික ඔක්කොම මේ විදිහට සෙට් කරගන්න ඕන කෑෂ් ෆ්ලෝස් ටික. ඊට පස්සේ අපි ඩේට්ස් ටිකට මේ ටික ඩේට්ස් ඒ විදිහට සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ අපි මේක ඕකේ කරගන්න ඕන. එතකොට අපිට XIRR වැලියු එක 114ක් එනවා. එතකොට අපිට රික්වයර් රේට් එක තියෙන්නේ 110. එතකොට මෙතන 110ට වඩා XIRR වැලියු වැඩි හින්දා මේ ප්‍රොජෙක්ට් එක අපි ඇක්සෙප්ට් කරන්න ඕන. එතකොට අපිට මෙතනදී පේනවා මේ අපි සාමාන්‍ය විදිහට NPV හැවලා ගත්ත වැලියු එක ඍණාගයක් වුණාට XNPV වැලියු එක අපිට ධනාගයක්. මොකද අපි මේ ඩේට්ස් ටික සැලකිල්ලට ගත්තොත් මෙතන අපිට පාස්ට් කෑෂ් ෆ්ලෝ එකක් තමයි තියෙන්නේ. මෙතන අවුරුද්දට සමහරක් ඒවා දෙපාරක් සමහරක් ඒවා අවුරුද්දට 3 පාරක් විතර කෑෂ් ෆ්ලෝ එකක් ඇවිල්ලා තියෙනවා. එතකොට අර අවුරුද්දට එන එකට වඩා අවුරුද්දට දෙපාරක් විතර එන කෑෂ් ෆ්ලෝ එක ෆාස්ට්. ඒකයි අර XNPV වැලියු එක ධනයක් වෙලා NPV වැලියු එක ඍණාගයක්. ওই විදිහට තමයි අපි ඩේට්ස් දීලා තියෙද්දී XNPV වැලියු එකයි XIRR වැලියු එකයි හොයන්නේ. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමුවෙමු.